ජයගම ශ්‍රී ලංකා ජනතා ජංගම සේවය මාර්තු 1 සහ 2 මහනුවරට විශේෂ බංගය ගැන අපිට එක්ක මේ විපක්ෂයේ කවුරුවත් විශේෂ නායකෝ විපක්ෂයේ සංවිධායකවරයා තාම කතා කරලා නැහැ. නමුත් ඒ විශ්වාස බංගයේ අඩංගු කරුණු බොහෝ දුරට අපිට එකඟ වෙන්න පුළුවන් ඒකේ ප්‍රස්තුතයට. මොකද ඔය සෙල්ලම ඒ කියන්නේ පාර්ලිමේන්තුවට පනතක් ගෙනාවට පස්සේ ශ්‍රේෂ්ඨාධිකරණයේ පනත ව්‍යවස්ථාවට අනුකූලද අනනුකූලද කියන එක ගැන විවරණයක් දුන්නට පස්සේ පාර්ලිමේන්තුවේ කාරක සභා අවස්ථාවේදී තමන්ට ඕන දෙයක් සම්මත කරගැනීම ඉතාම භයානක පුරාදර්ශයක්. ඒ අනුව මේ උසාවියෙන් වැඩක් නැති වෙනවා. ශ්‍රේෂ්ඨාධිකරණය හරහා දෙන නිගමනයන් මාර්ගෝපදේශණයෙන් වැඩක් නැති වෙනවා. ඒ වගේම ඉතින් ඒකේ බරපතලකම ආණ්ඩුවට තේරලා ඇති. මොකද මේ මගින් අන්තර්ජාතික ආයතන අපිට ගැනලා තියෙන පීඩනය නිසා දැන් අපිට ආරංචි වෙලා තියෙනවා මේ මාර්ගගත පනත වෙනස් කරන්න සංශෝධන කරන්න කටයුතු කරනවා. ඒ නිසා මේ පොලිස් දෙපාර්තමේන්තුව බාර ඒ වගේ මේ ආණ්ඩුව ඇතුළේ ඉන්න ත්‍රාඩයෝ කීප දෙනෙකුට ඕන විදිහට බලහත්කාරයෙන් වැඩ කිරීමේ ප්‍රතිඵල ආණ්ඩුවට දැනෙන්න තියෙනවා. ඒ වගේම කතානායකතුමා ඒ සම්බන්ධයෙන් ක්‍රියා කරපු ආකාරය කිසිසේත්ම එතුමගේ වෘත්තීය ගරුත්වයට සුසු තත්ත්වයක් නෙවෙයි.